රටම බලා සිටි ඉසුරු දේශානි යුග දිවියට පිවිසෙයි. හතර අතින් සුබ පැතුම් ගලා එයි. මෙන්න දැන් සමාජ මාධ්‍ය කැළඹූ ඒ සුබ පුවත. කලා ක්ෂේත්‍රයේ බොහෝ දෙනා ආදරය කරන ජනප්‍රිය රංගන ශිල්පී ඉසුරු ලොකුහෙට්ටිආරච්චි සහ දේශානි නෙහාරා අද දිනයේ විවාහ දිවියට එළඹ තිබෙනවා. තමන් සහ දේශානි විවාහ වූ බව ඉසුරු විසින් තමන්ගේ සමාජ මාධ්‍ය ගිණුම ඔස්සේ සිය ආදරණීය රසිකයින්ට දැනුම් දී තිබෙනවා. රටම බලා සිටි ඉසුරු දේශානිගේ විවාහයට මේ වන විට ක්ෂේත්‍රයේ බොහෝ කලා ශිල්පීන් සහ ඉසුරු සහ දේශානිගේ ආදරණීය රසිකයින් ඉතා සතුටින් සුබ පැතුම් එක් කරමින් සිටිනවා.